අද අපි යන්නේ මේ ප්‍රීමියම් ක්වොලිටි ෂූස් රුපියල් 1900 ඉඳලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, රුපියල් 1000ට තිබ්බ සෙරෙප්පු රුපියල් 575ට තියෙන, රුපියල් 890ට මෙන්න මේ වගේ ලස්සන ලස්සන එක එක විදිහේ ෆ්ලැට්ස් තියෙන, රුපියල් 2000ට වඩා වටින මෙන්න මේ වගේ ක්වොලිටි ප්‍රීමියම් බෑග් රුපියල් 2000ට තියෙන කොළඹ ඉන්ටර්නැෂනල් ෂූ ෆෙයාර් 2026 එකට තමයි අද අපි ඇවිත් ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති රුපියල් 990ට ප්‍රයිස් කරලා තිබ්බ මේ සෙරෙප්පු සේරම රුපියල් 575ට තමයි මෙතනදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් රුපියල් 575ට විතරක්ම නෙමෙයි, රුපියල් 395 ඉඳන්ම මෙතන සෙරෙප්පු බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මොන වගේ ක්වොලිටි එකක්ද, මොන වගේ කලර්ස් වලින්ද, මොන වගේ ඩිසයින්ස්ද මේ ප්‍රයිස් රේන්ජස් වල මෙතනදි බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ තියෙන්නේ අර මං කලින් කිව්ව 395ට තියෙන ඩිසයින්ස් ටික. මෙතන 395ට 450ට වගේ තමයි මෙතන ප්‍රයිස් කරලා තියෙන්නේ මෙන්න මේ පේන ඩිසයින්ස් ටික. ඉතින් රුපියල් 395ක් කියන ප්‍රයිස් එකට ගොඩක් වර්ත් සෙරප්පු කලෙක්ෂන් එකක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන රුපියල් 1900ට තිබ්බ ගොඩක් ප්‍රීමියම් ක්වොලිටි එක තිබ්බ ෂූස් කලෙක්ෂන් එකක්ම මෙතන බලා ගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන රුපියල් 3500 ඉඳන් රුපියල් 4000 වෙනකන් තියෙන ගොඩක් ප්‍රීමියම් ක්වොලිටි එක තියෙන බූට් ෂූස් තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මොන වගේ ක්වොලිටි එකක්ද මේ ෂූස් වල තියෙන්නේ කියලා. ඉතින් මේ ෂූස් එකක් ඔන්ලයින් ඕඩර් කරන්න ගියත් රුපියල් 8000කට වඩා වැඩි වෙනවා. ඊළඟට මේ තියෙන්නේ රුපියල් 3500ට තිබ්බ ෂූ එකක්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ රුපියල් 4000ට තියෙන බූට් ෂූ එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මොන වගේ කලර්ස් මෙතන තියෙනවද, මොන වගේ වේරියේෂන්ස්ද තියෙන්නේ කියලා බලාගෙන යන්න පුළුවන්. ඉතින් මෙතනදී ස්පෝටි ලුක් එකේ ෂූස්, මෙන්න මේ වගේ බාස්කට් බෝල් ෂූස් විතරක්ම නෙමෙයි. අපිට මෙතනදි බලා ගන්න පුළුවන් එක එක විදිහේ එක එක හැඩවල මොඩර්න් ෂූසුත් මෙන්න මේ විදිහට බලාගෙන යන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට එකින් එක ෂූස් පෙන්නන්නම් මොන වගේ ඩිසයින්ස්ද මොන වගේ ලුක් එකක් තියෙන ෂූස්ද මෙතන අවైలබල් කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ දකින්නේ රුපියල් 4475 ඉඳන් රුපියල් 7500 දක්වා රේන්ජ් එකේ තියෙන ෂූස්. මෙතන තියෙන්නේ 3750 ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ෂූස් කලෙක්ෂන් එකක් තමයි මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ෂූස් වල ප්‍රයිස් එක 3750 වුණාට මෙන්න මෙතන මෙන්න මේ වගේ ගොඩක් ප්‍රීමියම් ක්වොලිටි එකේ තියෙන ෂූස් පවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා ඇතිනේ මේ ෂූස් වල මොන වගේ ක්වොලිටි එකක්ද තියෙන්නේ කියලා ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ෂූස් විතරක් නෙමෙයි, මෙන්න මේ වගේ පර්ස් රුපියල් 495 ඉඳලා වගේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මම ඔයගලන්ට එකින් එක පෙන්නන්නම් මෙතන මොන වගේ පර්ස්ද තිබ්බේ කියලා. ඉතින් මෙන්න මේ වගේ ලේඩිස් පර්ස් පවා රුපියල් 495ට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මොන වගේ ඩිසයින්ද මේ පර්ස් වල තියෙන්නේ කියලා මෙන්න මේ විදියට. ඉතින් මේ තියෙන පර්ස් වල ප්‍රයිසස් එහෙම ගොඩක් අඩු වුණාට ලාභෙට තිබ්බට මේ වල ක්වොලිටි එක නම් ගොඩක් හොඳ තත්ත්වයේ තියෙනවා විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් එක එක විදිහේ ඩිසයින්ස් විතරක් නෙමෙයි, එක එක විදිහේ මෙන්න මේ විදිහේ කලර්ස් වලනුත් මෙතන හොඳ රේන්ජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ තවත් එක එක විදිහට තියෙන පර්ස් වර්ග තමයි ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ෂූස්, පර්ස් වගේ දේවල් විතරක් නෙමෙයි, මෙන්න මේ වගේ ගොඩක් ප්‍රීමියම් ක්වොලිටි එකේ බෑග්ස් පවා මෙතන රුපියල් 2000 ඉඳන් වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ දකින ප්‍රීමියම් බෑග් එක රුපියල් 2000 ගානකට මෙතනදී ලබා ගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ මේ දකින්නේ රුපියල් 1900 රේන්ජ් එකේ තියෙන ෂූස් කලෙක්ෂන් එකක්. මෙන්න මේ වගේ ට්‍රැවලින් බෑග් සූට් කේස් රුපියල් 7500 ඉඳන් වගේ මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයගොල්ලෝ මේ දකින්නේ 1475ට වගේ රේන්ජ් එකේ තියෙන ලේඩිස් හෑන්ඩ් බෑග්ස් වගේ පර්ස් වගේ දේවල් තමයි ඊළඟට ඔයගොල්ලෝ මේ දකින්නේ. ඉතින් මං එකින් එක ඔයගොල්ලන්ට පෙන්නගෙන යන්නම් මෙතන මොන වගේ බෑග්ස්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ තියෙන්නේ රුපියල් 7275ට තියෙන ටිකක් ප්‍රීමියම් රේන්ජ් එකේ ෂූ එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඩිසයින් එක නම් කොච්චර ලස්සනද කියලා. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් රුපියල් 7275 ප්‍රීමියම් රේන්ජ් එකේ තියෙන ෂූස් වල මොන වගේ ඩිසයින්ස්ද මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ රුපියල් 1275ට තියෙන තවත් කලෙක්ෂන් එකක්. මේ තියෙන එක එක පාට පාට එක එක අලුත්ම ඩිසයින්ස් වලින් තියෙන ලේඩීස් හෑන්ඩ් බෑග්ස් තමයි ඔයගොල්ලන්ට ඊළඟට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හෑන්ඩ් බෑග්ස් විතරක්ම නෙමෙයි, කුඩා ළමයින්ට අවශ්‍ය කරන බෑග්ස් පවා මෙතනදී ටිකක් අඩුවට ටිකක් රීසනබල් ප්‍රයිස් එකකට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇතිනේ එක එක විදිය අමුතු අමුතු සෙරප්පු ජාති මෙතන රුපියල් 790 ඉඳන් මෙතන ලේඩීස් අයටත් තියෙනවා. මේ දකින ලස්සන සෙරප්පු දෙක නම් රුපියල් 890ක් වුණා. ඊළඟට ඔයගොල්ලෝ මේ දකින එක රුපියල් 690ක් කියලා ඔයගොල්ලෝ විශ්වාස කරනවද? හරි, දැන් මම මොන වගේ ප්‍රයිස් රේන්ජස් වලට මොන වගේ සෙරප්පු ඩිසයින්ස්ද මෙතනදි බලා ගන්න පුළුවන් කියලා ඔයගොල්ලන්ට එකින් එක පෙන්නගෙන යන්න. ඉතින් ඔයගොල්ලෝ බලාගෙන යන්න මොන වගේ ඩිසයින්ස්ද මොන වගේ ප්‍රයිස් රේන්ජස් වලටද මෙතනදි බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මෙතනදී පොඩි අයටත් ෂූස් කලෙක්ෂන් එකක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ K plus shoe fair එක තව ටික දවසයි තියෙන්නේ. ඉතින් අවුරුද්දට කලින් ඔයගොල්ලෝ අදම මේ K plus shoe fair එකට යන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අපිව ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා..